ආයුබෝවන්, සුබ දවසක් ඔයාලා හැමෝටම. ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ ඉරේෂාස් වර්ල්ඩ් YouTube channel එකට. සුදු සුදු වලා කැටිති අස්සෙන් මතුවෙන නැවුම් හිරු කිරණින් අපි හැමෝගෙම අද දවස ගොඩාක් ලස්සන වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා මුළු හදවතින්ම. ඉතින් මගේ YouTube channel එකේ පළවෙනි වීඩියෝ එක. අපි හැමෝගෙම ජීවිත බැඳිලා තියෙන්නේ සොබා දහමත් එක්ක. සොබා දහම ලස්සන කරන තුරු ලතා, කිචිපිචි නද දෙන කුරුළු රෑන්, ගත සිසිල් කරන ඇලදොල ගංගා, මේ හැම දෙයක්ම අපේ ජීවිතවලට ගොඩාක් සමීපයි. ඉතින් සොබා දහමට ආදරය කරන ඔයාලට සොබා දහමත් එක්ක ගත කරන ලස්සනම වීඩියෝස් අරන් එන්නම් ඉදිරියේදී. ඉතින් ආයෙත් දවසක ලස්සනම ලස්සන වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙමු.